අයිබෝවන් මෙඩිටේෂන් ටිප්ස් 4 වෙනි එපිසෝඩ් එකත් එක්ක එකතු වෙන ඔයාට ගොඩාක් ස්තුතියි. ඉතින් මම හිතුවා 4 වෙනි එපිසෝඩ් එකෙන් ඔයාට විශේෂ දැනුමක් ලබා දෙන්න. ඒ තමයි ඔයා භාවනා කරන කෙනෙක් විදිහට ඔයා අනිවාර්යෙන් දැනගත යුතු භාවනා ක්‍රම දෙකක් තියෙනවා. ඒ තමයි සමත සහ විපස්සනා කියන භාවනා ක්‍රම දෙක. මේ භාවනා ක්‍රම දෙක ගැන පැහැදිලි කරන්නේ AS බාලසූරිය මහත්මයා. ඒ මහත්මයා කලින් පටිගත කරපු වැඩසටහනක් තමයි මම අද ඔයත් එක්ක බෙදාගන්නේ. ඒ වගේම මම කැමති ඔයාව දැනුවත් කරන්න භාවනා කියන වචනේ තේරුම මොකක්ද කියලා. අතරම භාවනාව කියන වචනේ තේරුම තමයි වර්ධනය කරනවා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් වගා කරනවා. අපි මොනවාද වර්ධනය කරන්නේ වගා කරන්නේ? අපිට කියන්න පුළුවන් හොඳ ගුණධර්ම, මනුෂ්‍යයාගේ යහපැවැත්මට අයත් වෙන හැම දෙයක්ම, ඒ වගේම අපිට කියන්න පුළුවන් ආදරය, කරුණාව, ඒ වගේම සිහිය වර්ධනය කරනවා කියලා කියන්නත් පුළුවන්. තව පැත්තකින් අපිට කියන්න පුළුවන් අපේ මනස දියුණු කරනවා. ඒ වගේ කියන්නත් පුළුවන්. ඒ වගේම ටිබෙටේ මේකට තව නිර්වචනයක් දීලා තිනවා. ඒගොල්ලන්ගේ භාෂාවෙන් කියන්නේ භාවනාවට ගොම් කියලා. ගොම් කියන එකේ තේරුම තමයි හුරු පුරුදු කමක් ඇති කරගන්නවා. මොනවත් එක්කද හුරු පුරුදු කමක් ඇති කරගන්නේ? අපිට කියන්න පුළුවන් අපේ අලුත් මේ ජීවන චර්යාවත් එක්ක. ඒ කියන්නේ ඔයා භාවනා කරන්න පටන් ගත්ත කෙනෙක් නම් ඔයා අලුත් ජීවන චර්යාවක් පටන් ගන්න තියෙනවා. ඒ කියන්නේ ඔයා ඒ ජීවන චර්යාවත් එක්ක හුරු පුරුදුකමක් ඇති කරගන්නවා. නැත්නම් අපිට කියන්න පුළුවන් මේ වර්තමානයේ අපි අත්විඳින මේ මානසික තත්ත්වයන් එක්ක හුරු පුරුදුකමක් ඇති කරගන්නවා කියලා. ඉතින් ඒ වගේම විවිධ භාවනා ක්‍රමත් තියෙනවා. ඒ කීපයක් බැලුවොත් ජපානයේ සෙන් බුදුදහම එනවා විවිධ භාවනා ක්‍රම. ඒ වගේම ටිබෙටේ වෙනම විවිධ භාවනා ක්‍රම තියෙනවා. ඒ වගේම ක්‍රිස්තු ධර්මයේ එනවා නිහඬ යාඥාව කියලා. ඒ වගේම ඉස්ලාම්හි සුෆිවාදයේ එනවා තවත් වෙනම භාවනා ක්‍රම. ඉතින් එක සංස්කෘති හරහා ආපු භාවනා ක්‍රම තියෙනවා. ඒවා දැනටත් ලෝකේ භාවිතාවි තියෙනවා. නමුත් විශේෂ ස්ථානයක් හම්බෙනවා මේ සමත සහ විපස්සනා කියන භාවනා ක්‍රම දෙකට. එකට හේතුව තමයි අතීතයේ අපේ හිටපු ශාස්තෘවරුන්, මුනිවරුන්, විශේෂයෙන් බුදුවරුන් ඔවුන්ගේ ඒ නිර්වාණය කරා යන ගමනට, එහෙම නැත්නම් ඔවුන්ගේ විමුක්ති මාර්ගය පිළිසකර කරගන්න ගොඩක් උදව් වුණ භාවනා ක්‍රම දෙකක් තමයි මේ සමත සහ විපස්සනා කියන භාවනා ක්‍රම දෙක. ඉතින් ඇත්තටම කිව්වොත් මේ භාවනා ක්‍රම දෙක තමයි මටත් මගේ මේ අවුරුදු කිහිපයේදී උදව් වුණේ භාවනාව මට සාර්ථකව කරගෙන යන්න. ඉතින් මම හිතුවා මේ දේ අනිවාර්යෙන් ඔයාටත් වැදගත් වෙනවා කියලා. අද එපිසෝඩ් එකේ මේ සමත සහ විපස්සනා කියන භාවනා ක්‍රම දෙක ගැන පැහැදිලි කරන්නේ AS බාලසූරිය මහත්මයා. මම කලින් කිව්වා වගේ එතුමා ගැන පුංචි හැඳින්වීමක් කරොත්, එතුමා ලේඛකයෙක්, ඒ වගේම නිදහස් චින්තකයෙක්, ඒ වගේම එතුමා හදාරලා තියෙනවා ගොඩාක් පැති. විශේෂයෙන් කිව්වොත් මනෝවිද්‍යාව, ආධ්‍යාත්මික ජීවනයට සම්බන්ධ හැම අංශයක්ම වගේ එතුමා ගැඹුරින් හදාරලා තියෙනවා. ඉතින් එතුමා අද පැහැදිලි කරනවා සමත සහ විපස්සනා කියන භාවනා ක්‍රම දෙකේ තේරුම. ඒ වගේම ඔයා කොහොමද මේ භාවනා ක්‍රම දෙක ඔයාගේ භාවනාවට උපයෝගී කරගන්න කියලා. ඉතින් අපි තව පරක්කු කරන්න නැතුව එතුමාගේ පැහැදිලි කිරීමට යමු. සිත ගැඹුරෙන් ගැඹුරට ඒකාග්‍ර කිරීමයි සමතය කියන්නේ. විපස්සනාව එහෙම නැත්නම් විදර්ශනය යන්නේ තේරුම විශේෂයෙන් දැකීම යන්නයි. ඔබ දන්නවා අප බොහෝ දේ දකින්නේ මතු පිටෙන්, සාමාන්‍ය මට්ටමින්. ඒ සාමාන්‍ය දැකීම වෙනුවට විශේෂයෙන් යමක් දිහා බලනවා නම්, ඒ කියන්නේ සවිස්තරව ගැඹුරින් බලනවා නම් එය විදර්ශනය බවට පත් වෙනවා. අපට ඕනෑම දෙයක් විශේෂයෙන් දැකිය හැකි. නමුත් මෙහිදී ලෝකය, තමා, ජීවිතය, සිත හා එහි උපදින ආශා, භය, ශෝක වගේ දේවල් විශේෂයෙන් දැකීම ඉතා ප්‍රයෝජනවත්. ඒවා විශේෂයෙන්, ඒ කියන්නේ විදර්ශනයෙන් බලනකොට ඒවායේ ඇත්ත, යථාර්ථය හෙළි වෙනවා. සිහියෙන් දැක තේරුම් ගැනීම කියන සාධකය ඕනෑම ක්‍රියාවකට එකතු කළාම එය විදර්ශනය වෙනවා. ආනාපාන එවත් හුස්ම ගැනීම, පිටකිරීම කෙරෙහි සිත එකඟ කරමින් ධ්‍යාන අරමුණු කරගෙන එය කරනකොට එය සමත භාවනාවක් වෙනවා.
එම චිත්ත ඒකාග්‍රතාවයට සතිය එහෙම නැත්නම් සිහිය කියන සාධකය එකතු කරාම එය විදර්ශනාවක් වෙනවා. සිත සංසුන් කරලා විවේකයට පමුණුවලා ස්වභාවිකව සිදුවන ආස්වාසය හා ප්‍රස්වාසය කෙරෙහි සිත එකඟ කරන්න. එහෙම සමතේද වඩමින් සිත හතර ආකාරයකින් සිහියෙන් යුක්ත කර ගැනීම තුළින් ආනාපාන සති භාවනාව විදර්ශනා භාවනාවට පරිවර්තනය වෙනවා. ඒ සතර ආකාර සිහිය මේවයි. කාය දකින සිහිය, කායේ සංවේදන දකින සිහිය, සිත හේවත් සිතවිලි දකින සිහිය, ලෝක ස්වභාවය එවත් ධර්මයේ දකින සිහිය. අපි හිතමු ඔබ ආස්වාසය ප්‍රස්වාසය කෙරෙහි හිත එකඟ කරමින් සිටිනවා කියලා. ඒ සමග ඔබට පුළුවන් වරින් වර කයෙහි ස්වභාවය කෙරෙහි සංවේදී වීමට, කයෙහි ස්වභාවය පිළිබඳ සතිමත් වීමට. මේ කය කියන්නේ කුමක්ද? එහි ස්වභාවය කුමක්ද? එය ස්වභාව ධර්මෙහි මූලද්‍රව්‍ය සංයෝගයෙන් හටගත් සංස්කාරයක් බව, කයෙහි ඇතිවීම පැවතීම නැතිවීම කියන කරුණු ඔබට පුළුවන් සිහි කරන්න, මෙනෙහි කරන්න. ඔබට පෙනෙනවා එතකොට මේ කය නොයෙක් දේවල් වලින් මූලද්‍රව්‍ය වලින් හැදුන ස්කන්ධයක් බව. එය ලේ, මස්, ඇට, නහර ආදියෙන් සකස් වූවක් බව. මෙහෙම කයෙහි ස්වභාවය ගැන සිහියෙන් යුතුව මෙනෙහි කිරීමට යොමු වීමයි කය පිළිබඳ සිහිය කියන්නේ. දෙවනුව අපි බලමු සංවේදන දකින සිහිය කෙරෙහි. කය දකින සිහියට අමතරව සංවේදන දකින සිහියත් උපදවා ගැනීම අවශ්‍යයි. සංවේදන කියලා කියන්නේ කයට දැනෙන විවිධාකාර වේදනා, සුළඟෙහි සීතල, ඉරු රැසෙහි උණුසුම, මස් පිඩුවෙල එහෙම නැත්නම් කයෙහි විවිධ ස්ථානවල හටගන්නා රිදීම්, මොළයේ බරගතිය, ශරීරයේ පහසුව හෝ අපහසුව ඇතුළු ස්නායුමය වශයෙන් ශරීරය හංගින සියල්ලයි සංවේදන කියන්නේ. එවැනි සංවේදනයක් දැනුනහම එය කෙරෙහි සිත යොමු කරලා එහි ඇතිවීම පැවතීම නැතිවීම දැකීමයි දෙවන සිහිය. එහෙම නැත්නම් දෙවන සතිය. ආනාපාන සති භාවනාව කරගෙන යද්දී විවිධ සිතිවිලි ඔබේ සිතේ හටගන්නවා. ඔබට යම් යම් දේ මතක් වෙන්න පුළුවන්. ඔබේ සිත දොඩමළු වන්නට පුළුවන්. අතීතයේ වූ සිද්ධියක් නැවත ඔබ අත්දකින්නට පුළුවන්. මෙන්න මෙහෙම සිතිවිලි ඇති වෙනකොට උස්ම කෙරෙන අවධානය ඒ සිතිවිලි වලට යොමු කරලා මොනවද මට මේ සිතෙන්නේ? මේ සිතිවිලි වල ස්වභාවය කුමක්ද? මේ සිතිවිල්ල තෘෂ්ණාවක්ද, ද්වේෂයක්ද, මුලාවක්ද, බයක්ද, ශෝකයක්ද ආදි වශයෙන් එහි ස්වභාවය දැකීමයි සිත දකින සිහිය කියන්නේ. හතරවන සිහිය නම් ස්වභාවය එහෙම නැත්නම් ධර්මය දකින සිහිය. මෙහෙම කය දිහා, සංවේදන දිහා, සිතුවිලි දිහා සිහියෙන් දකිනකොට ඔබට ලෝක ස්වභාවය හා යථාර්ථය වැටහෙන්නට පටන් ගන්නවා. නිදර්ශනයක් හැටියට මේ කය මමය, මගේය කියා ග්‍රහණය කරගන්න බැහැ. මේ කය ස්වභාව ධර්මයට අයත් සංස්කාරයක්. සියල්ල පවතින්නේ ඇතිවෙවි නැතිවිවි යන නිරන්තර ගලා යාමක. මෙන්න මෙහෙම ලෝක ස්වභාවය දැකීමයි ධර්මයේ දකින සිහිය කියන්නේ. දැන් ඔබ
හුස්ම ගැන සිත එකඟ කරමින් සමතය වඩනවා. එය විදර්ශනාවට හරවා ගන්නා හැටි මා විස්තර කළා. ඔබට පුළුවන් මේ භාවනා දෙකම එකකින් අනෙකකට මාරු වෙමින් කරන්න. සමතයෙන් සිත වෙහෙසට පැමිණෙන විට භාවනාව විදර්ශනාවට මාරු කරගන්නට පුළුවන්. විදර්ශනාවෙන් ආපසු සමතයට යව හැකියි. සමතය වඩන්ඩ විදර්ශනයට සිත යෝග්‍ය වෙනවා. අනෙක් අතට විදර්ශනය නිසා සමාධිය ගැඹුරු වෙනවා. විමුක්ති මාර්ගයේදී සමතය හා විදර්ශනය ගැලක රෝධ දෙක වගේ එකිනෙකට සම්බන්ධයි. ඉතින් වාට පේනවන මේ භාවනා ක්‍රම දෙකේ වැදගත්කම මම හිතන ඔයා මේදේ පැහැදිලිව අවබෝධ කරගන්න ඇති කියලා. වාට මේදේ එක පාරක් අහල මදිනං සමරකට දෙපාරක් තුන් පාරක් හතර පාරක් අහලා ඔයා එදේ වගේ ඇතුළට දාගන්න ඊට පස්සේ වාට පුළුවන් වා භාවනා කරනකොට වාට වා විසින් වා මෙහෙව ගන්න. වගේ අමතක කරන්න එපා යට ඩිස්ක්‍රපෂන් එක බලන්න එක මම දාලා තියන්න ඒස් බාල සූරී මහත්මයාගේ YouTube චැනල් එක ඒ ලිංක එකයි ඒ වගේම තව එතුමාගේ විපස්සනා භාවනාව සම්බන්ධව කතා කරන විශේෂ වැඩසටහන් කීපයක් තියෙනවා. ඒවා හැම එකක්ම එකින් එක බලන්න. ඒවා ඔයාට අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඒ වගේම එතුමාගේ ගොඩක් වැඩසටහන් මට වැදගත් වුණා. අනිවාර්යෙන් ඒ දේ ඔයාටත් වැදගත් වෙනවා. ඔයා භාවනා කරන ඒ වගේම මේ ආධ්‍යාත්මික ජීවනයට කැමති කෙනෙක් විදියට මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාට මොන හරි දැනගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මට ඊමේල් කරන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න. ඉතින් අපි ඊළඟ දවසේ හම්බෙමු.